Eve. Speaker phone දාපන්. බනින්න. කමක් නෑ දාපන්. Eve අවුලක් නැතුව ඉන්නවනේ. ගුරු මගේ අවුල මොකටද උඹට? නෑ චීෆ්, චීෆ් අර එකපාරට හදිස්සියේ කතා කරපු නිසා ඇහුවේ. හදිස්සියක් නම් කියන්න චීෆ්, මං සුටුස් ගාලා එන්නම්. මගේ හදිස්සියට උඹ ගෙන්න ගන්න මොකද මට වඩා කිරුමෙන්ද? මේ නැහැනේ. දැන් උඹලා දෙන්නම මොකද එකම ළමයෙක් බලාගන්නේ? ඒක තමයි චීෆ් අපිට පැහැදිලි නැත්තේ. පැහැදිලි නෑ. අපි ඒත් හිතුවා චීෆ්ට වැරදිලාවත්ද කියලා. ඒත් ඉතින් ඔක අහන්නත් බෑනේ. චීෆ් එපාර ඇහුවොත් උඹ මට වඩා කෙරුමේද කියලා. දැන් මට කියපන් මට වැරදුනේ කවද්ද? ඒක නම් මට හරියට මතක නෑ චීෆ්. නිහඬකෝ. මට වරදින්නේ නෑ. සුපිරින්ඩ මේ දැන්ම එන්න ඕන. දැන් මොකෝ කරන්නේ? මොනව කරන්නද ඉතින් එන්න කිව්වම යන්න එපා. මෙහි ඉඳන් යන එකේ මේ ක්‍රමෙට චීෆ්ට මොනවා හරි පගාවක් ගෙනියමුද? එහෙනම් ඉතින් අරකක් තමයි. ඈ.